άλλαξε τον ΑΚ η Φεμβελά. මම වෛද්‍ය දිනුකගුරුගේ වසංගත රෝග වෛද්‍ය වේදිනී කොළඹ මහනගර සභාව අද දින කොළඹ නගරයෙන් පිටව යන බස්වල බස් එකේන දුර ගමන් කරන බස් කොළඹ සිට මඩකලපුව අම්පාර සහ යාපනය දක්වා යන බස් රථයන් රථවල මගීන්ගේ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ ශනික ප්‍රතිදේහ පරීක්ෂණ මේ අවස්ථාවේදී අපි සිදු කරනවා අද දිනේ වැල්ලවත්තේ මරෙන් ඩ්‍රයිව් ආශ්‍රිතව මෙම බස් කිහිපයක් තෝරාගෙන එහි කොළඹ නගරයෙන් පිටව යන ප්‍රජාවගේ ඇන්ටිජන් පරීක්ෂණ 100ක් 150ක් පමණ සිදු කිරීමට තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. මෙහිදී ප්‍රතිදේහ අපි ගිලන් රටත් සූදානම් කරලා තියෙනවා රෝගීන් වාර්තා වුණොත් මෙම රෝගීන්ව රෝහල්ගත කිරීමටත් අහඹු ලෙස තෝරාගත් ප්‍රජාවගේ ඒ කියන්නේ මගීන්ගේ දුරගමන් යන මගීන්ගේ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ තමයි අපි මෙහිදී සිදු කිරීමට බලාපොරොත්තු වෙන්නේ. Breaking.lk.